ගොඩක් දෙනෙක් ඉල්ලීමක් තිබුණා කොහොමද මේ ටයිටල් වලට thumbnail වලට සිංහල ටයිපින් කරන්න කියලා. ඉතින් මම හිතුවා ඒ ගැන අද වීඩියෝ එකක් කරන්න ඕන කියලා. channel එකට අලුත් කෙනෙක් නම් මම මිලාමල් ශාන්ත. ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා නැවතත් මගේ channel එකට. ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. මේ channel එකේ tech reviews සහ YouTube සම්බන්ධ videos බලා ගන්න ලැබෙනවා හරියට මෙන්න මේ වගේ subscribe කරලා එකතු වෙන්න. හොඳයි එහෙනම් අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද සිංහල font අපි හොයාගන්නේ කියලා. සිංහල type කරන එක මෙතනදී ගොඩක් වෙලාවට ප්‍රශ්නයක් තියෙන්නේ. ඉස්සෙල්ලාම ඔයා Google එකට ගිහිල්ලා සිංහල font කියලා type කරන්න. ඊට පස්සේ ඔයාට ඕන තරම් සිංහල font ලබා ගැනීම හැකියාව තියෙනවා. ඔයාට ඒ අවශ්‍ය font එක click කරලා download කරගන්න පුළුවන්. download වුණාන් පස්සේ ඔයාට එක තැනකට එකතු කරගන්න සිද්ධ වෙනවා මේ font ටික. ඊට පස්සේ මේ සියලු font ටික select කරලා control A press කරලා keyboard එකේ ඔයාට ඔක්කොම select කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ font උඩ right click කරලා ඔයාට install කරන්න පුළුවන්. හැම user කෙනෙක්ටම install කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ Windows වල විවිධ account ඇති. ඒ කියන්නේ ඔයාට තියෙන account එකක් එහෙම නැත්නම් තවත් කෙනෙක්ට තවත් user account එකක් තියෙනවා. එහෙම තියෙනවා නම් හැම user කෙනෙක්ටම install වෙන්නත් අපිට install කරන්න පුළුවන්. එහෙම නැත්නම් අදාළ account එකට විතරක් අපිට install කරන්න පුළුවන්. ඉතින් කොහොමද ඔයගොල්ලෝ සියලු users ලට පාවිච්චි කරන්න පුළුවන් විදිහට install කරනවා මම හිතනවා හොඳයි කියලා. ඉතින් මෙහෙම right click කරලා මේ font ටික සියල්ලම install කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ messages එන්න පුළුවන්. දැනටමත් මේ font එක තියෙනවා කියලා ඔයාලට කැමති නම් මේ tick එක දීලා yes කරන්නත් පුළුවන් no කරන්නත් පුළුවන්. yes කරන් පස්සේ දිගටම replace වෙනවා. තියෙන font එකම නැවත replace වෙනවා. ඉතින් මොකක් දුන්නත් ගැටලුවක් නැහැ. ඉතින් එහෙම කරන් පස්සේ font එක install වෙනවා. හොඳයි දැන් මම තවත් software එකක් download කරගන්න යනවා. Google එකට ගිහින් type කරනවා keyrep කියලා. මේක type කරලා එන file එක download කරන්න පුළුවන්. ඔයාලට විවිධ links ඒවි මේ මොකෙන් ගියත් ගැටලුවක් නැහැ. අවශ්‍ය file එක download කරගෙන ඔයගොල්ලෝ install කරගන්න. install කරාන් පස්සේ ඔයාට desktop එකේ බලා ගන්න ලැබෙනවා මෙන්න මේ විදිහට කාන්දමක් වගේ icon එකක්. මේ icon එක තමයි ඔයාගේ software එක. ඉතින් මේක open කරාන් පස්සේ ඔයාට මෙන්න මේ විදිහට උඩින් බලා ගන්න ලැබෙනවා. මේක ඔයාට මේ වෙලාවේ disable වෙලා එහෙම නැත්නම් off වෙලා තියෙන මේ tick එක දුන්නම on වෙනවා. ඉතින් මේ off වෙලා තියෙන විදිහටම මම දැන් Photoshop යනවා. Adobe Photoshop ගිහිල්ලා open කරලා සිංහල type කරන්න යන්නේ. දැන් මම මේ විදිහට Photoshop open කරගෙන අලුත් layer එකක් open කරගත්තා. දැන් මම මෙතන සිංහල font එකක් select කරලා මිලාන් කියලා type කරනවා. එතකොට ඔයගොල්ලෝ පේනවා ඇති මේක හරියට type උනේ නැහැ. දැන් මම කරන්නේ මේ උඩ තියෙන tick එක අර software එක අපි open කරගත්ත ඒක උඩ තියෙන tick එක දැම්මන් පස්සේ මේ disable කියන එක enable වෙනවා. ඒ tick එක දීලා මම නැවතත් සිංහල font එකක් තෝරලා නැවතත් type කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මේ විදිහට නිවැරදිව මිලාන් කියන වචනය ආවා. ඊට පස්සේ මම තවත් font එකක් මේ විදිහට තෝරලා මිලාන් කියලා type කරා. හැබැයි මම උඩ තියෙන option එක off කරලා තියෙන්නේ මේ software එකේ. නැවතත් මම මේක on කරලා type කරා. ඔයාට මෙන්න මේ විදිහට නිවැරදිව මිලාන් කියන වචනය බලා ගන්න ලැබෙනවා. ඉතින් ඒ විදිහට ඔයාට Photoshop වලින් එහෙම නැත්නම් Word වල වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට හල් අකුරු කෝඩ් ගහලා ඒව ගන්න අවශ්‍ය නැහැ. ඔයාට මේ විදිහට type කරගෙන යනකොට automatically ඒ හල් අකුරු එහෙම නැත්නම් ස්පෙලිපි පාපිලි ඔක්කොම හරි විදිහට සම්බන්ධ වෙනවා. හොඳයි දැන් මම කියන්නම් ඔයගොල්ලෝ YouTube එකේ title එකක් දෙනකොට ඒ වගේම ඔයාට පුළුවන් description එකට සිංහලෙන් type කරන්න. එහෙම නැත්නම් සිංහලෙන් ඔයාට search කරන්න අවශ්‍ය නම් ඒකටත් මම කියන්නම් කොහොමද PC එක ඒ විදිහට හදාගන්නේ කියලා. ඉතින් මම මෙතෙන්ද Windows 10 තමයි install කරලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මම මෙතන window icon එක click කරලා settings යනවා. settings ගියාම time and language කියලා තියෙනවා. මෙන්න මේ විදිහට මම මේක click කරනවා. ක්ලික් කරන් පස්සේ මේන වින්ඩෝ එකෙත් වම් පැත්තේ මට තියෙනවා language කියලා. මේ language කියන එක ක්ලික් කරන් පස්සේ මට මෙන්න මේ විදිහට ටිකක් පල්ලෙහාට යනකොට add a language කියලා බලා ගන්න ලැබෙනවා. මෙතන මේ වෙලාවේ English කියන එක තමයි තියෙන්නේ. ඊට අමතරව මට දැන් සිංහල අවශ්‍ය වෙනවා. සිංහලෙන් මම type කරන්න ඕන නිසා මම කරන්නේ මෙතන උඩ search කර ගන්නවා add language කියලා සිංහල කියලා. ඊට පස්සේ එම search කරන් පස්සේ මට මේ විදිහට සිංහල එනවා. මම මේක select කරලා next කියන button එක දුන්නාන් පස්සේ මෙන්න මේ විදිහට search වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ටික වෙලාවකින් පස්සේ මට මේක install කිරීමේ හැකියාව තියෙනවා. මෙගාබයිට් එකක වගේ ෆයිල් සයිස් එකක් තමයි තියෙන්නේ මේ font එකට. මේ පැකේජ් එකම install වෙන්න. ඉතින් ඒක install වුණාන් පස්සේ මම මේක close කරලා දානවා. close කරලා ඉවරලා මම මේ විදිහට පහලට ගියාන් පස්සේ මෙතන English කියන එක මම click කරාන් පස්සේ මට සිංහල කියලාත් බලා ගන්න ලැබෙනවා. ඉතින් දැන් මට පුළුවන් English සහ සිංහල දෙකම type කරන්න. දැන් මම කරන්නේ YouTube studio එකට ගිහිල්ලා මගේ වීඩියෝ එකක් select කර ගන්නවා. ඊට පස්සේ මම title එකේ type කරනවා මෙන්න මේ විදිහට සිංහලෙන්. ඉතින් අපිට සිංහල select කරලා මේ විදිහට සිංහල type කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මම මේක save කරා කිසිම error එකක් මුකුත් නැහැ. ඔන්න ඔය විදිහට save වුණා. ඒ වගේම අපිට description එකෙත් මේ විදිහට සිංහල type කරන්න පුළුවන්. මේකේ ඔයාලට shortcut key එකක් තියෙනවා. මේ language එක ඔයා click කර වෙනස් කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් keyboard එකේ Windows key එක සහ space bar එක එකපාරක් press කරපු ගමන් ඒ language එකට වෙනස් කරන්න පුළුවන්. Windows key එක press කරගෙන තමයි ඔයා space එක press කරලා බලන්න ඕනේ එකපාරක්. ඊට පස්සේ language එකට මාරු කරන්න පුළුවන්. ඕනම තැනකදී ඔයාට shortcut key පාවිච්චි කරගපුවම අවශ්‍ය language එකට මාරු වෙන්න පුළුවන්. දැන් තවත් කෙනෙක්ට ප්‍රශ්නයක් ඇති. දැන් මම සිංහල type කරන්න දන්නේ
නැහැ කියලා. ඉතින් ඒකට කරන් තියෙන හොඳම වැඩේ තමයි ඔයා පුරුදු වෙන එක. ඒක ඔයාලට පුරුදු වෙන්න පුළුවන් Google එකේ සිංහල කීබෝඩ් කියලා ගැහුවම පස්සේ ඕන තරම් ඔයාලට සිංහල කීබෝඩ් බලා ගන්න ලැබෙනවා. මේ හරහා ඔයාලට බලා ගන්න පුළුවන් අකුරු කොහෙද තියෙන්නේ කියලා. ඉතින් මට නම් මේ හුරුව තියෙනවා කොහොමත් මම සිංහල ටයිප් කරන නිසා මට එච්චර ගැටලුවක් නැහැ. මට මතකෙන් මට අවශ්‍ය අකුර ගන්න පුළුවන්. ඉතින් හදිසියෙන් තමයි පොඩ්ඩක් එහෙම යමතු වෙන පොඩ්ඩක් හොයලා බලුවා නැවතත් හොයාගෙන ඉන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක ටයිප් කළා තමයි හරියන්නේ සිංහල ටයිප් කරනකොට. ටික ටික හරියනවා. ඉතින් ඒක සිංහල ටයිප් කළා මං හිතන්නේ ඔයගොල්ලෝ පුරුදු වෙලා ඉන්න ඕනේ. ඒක හදිසියට ගොඩක් වැදගත් නිසා. ඉතින් ඔයාලට පුළුවන් අන්න ඒ විදියට software එකක් කරා හල් කිරීම ස්පෙලිපි ආපිලි ලබා ගන්න ලේසියෙන්ම හරිම අකුර. ඒ වගේම ඔයාලට title description වගේ ඔයා YouTube එකේ type කරනවා නම් ඒවටත් ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට task bar එකෙන් ගන්න ඔයාගේ භාෂාව සිංහල භාෂාව. ඉතින් ඔන්න ඔය ගැන තමයි මට වීඩියෝ එක කරන්න අවශ්‍ය වුණේ. ගොඩක් අය අහලා තිබුණා කොහොමද සිංහල type කරන්නේ font හොයාගන්නේ කොහොමද? ඉතින් ඔන්න ඔය විදියට තමයි font හොයාගන්නේ. search කරන්න Google එකේ font එක හොයාගන්න. ඊට පස්සේ ඔයා install කරගන්න. ඊට පස්සේ ඔයා අනිත් දේවල් කරලා තියෙනවා නම් ඔයාලට ලේසියෙන්ම type කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? අනිවාර්යෙන් වීඩියෝ එක හොඳයි ඇති කියලා මම හිතනවා. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න. subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් දැම්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon click කරොත් මේ වගේ වීඩියෝස් ඔයාලට ඉදිරියට බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම comment කරන්න පහළ comment section එකේ මේ පිළිබඳව ඒ වගේම ඔයාලට තවත් ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. share කරන්න වගේ යාළුවන්ටත් බලා ගන්න. ඔයා දන්න කින අයට සිංහල typing ගැන මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම හිතනවා ඔයාලට සාමාන්‍ය දැනීමක් මේකෙන් ලබා ගන්න පුළුවන් වෙයි කියලා. අනිවාර්යෙන් share කරන්න යාළුවන්ටත් බලා ගන්න. ඒ වගේම මේ වගේ තවත් වීඩියෝ එකක් හමු වෙන සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකේ හමු.